Hello guys, welcome back to my channel. ඉතින් guys, අද අපි play කරන්න යන්නේ Payback 2 කියන ගේම් එකේ රේස් එකක් පදින්නයි යන්නේ. ඉතින් guys, මං අද ගේම් ප්ලේ වීඩියෝ එකක් ගේන්න හේතුව තමයි ගොඩක් අය මගෙන් කමෙන්ට් කරලා අහලා තිබ්බා ඇයි දැන් ගේම් ප්ලේ වීඩියෝස් ගේන්නේ නැද්ද? AI video විතරද දාන්නේ කියලා. ඒ හින්දා තමයි මං මේ ගේම් ප්ලේ වීඩියෝ එක ගෙනාවේ. කතා නවත්තලා බහිමු වැඩේට. හරි guys, ඉතින් ඔන්න රේස් එකේ වාහන ටික තියෙනවා. මං සවුන්ඩ් එක චුට්ටක් වැඩි කරා. හරි කොළ වුණා යන්. හරි යනවා මැද්දෙන් යන්නේ. යන් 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 යන්. මේ ඇයි මල්ලි ඔයා ලං කරන්නේ බයද? ඔන්න බලන්න දැන් සෙට් එකම වතුරට වැටෙනවා මෙතනින්. අර මං කිව්වේ සෙට් එකම වතුරේ. හරි අපි ඔක්කොටම කලින් හරවලා දාගමු. එතනින් හැරුවා මෙතන තමයි මට ෂුවර්ම නැති. මං කිව්වේ වැදුනා. මෙතනින් අපි ස්ලෝ කරලා දාමු ඒ හින්දා. හරි යන් ඒ තනකොළෙන් යන්න තියෙන්නේ. මං හිතුවේ පාරෙන් විතරයි කියලා. ඇයි මල්ලි ඔය ඉස්සර කරන්න එන්නේ? අම්මෝ තුන් දෙනෙක්ම ඉස්සර කරා. මං බය වුණා. අයියෝ ඔය කොටු වලින්ම යන්න ඕනිය. අයියෝ වතුරේ වතුරේ. තව එකක් වතුර හොඳ වැඩේ. කමක් නෑ වතුර වැටුණා සැලෙන්නේ නෑ අපි ආයි යන්. හරි ආයි යනවා යනවා. මේ පාර නම් කොහොම හරි දාගන්නවා. ඒ ඒවා අසාධාරණයි. අනිත් අය ඔක්කොම පාරේ මං විතරයි වතුරේ. අසාධාරණ වැඩ කරන්න එපා ගේම් එක හොඳේ. ඊ අම්මෝ මං VIP. බලන්න මට පිටිපස්සෙන් කට්ටිය දානවා. මං හිතුවේ මං දැන් අන්තිම කියලා. අපි වෙඩි ප්‍රහාරයක් දෙමු නැත්තම් පවුනේ මේගොල්ලෝ. හරි මෙතනින් දාගත්තා ගොඩක් කට්ටියකට. ආයි අපි වෙඩි තියමු නැත්තම් පව් මේගොල්ලෝ. පව් හරියට පව්. මෙතනින් හරි යනවා. ඒ මං හිතුවේ නෑ මෙච්චර කලින් ඒ කියලා. දිනුම් කනවා පේන දිහා. මෙතනින් නම් කොහොම හරි එක වෙන්න ඕනේ. දැක්කනේ ඔයගොල්ලෝ මොනවා කිව්වත් මං තමයි එක. එහෙනම් ගයිස් අපි අද මේ ගේම් ප්ලේ ඉවර කරනවා. Good bye, see you.